යාළුවනේ ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්නන්නේ inline elements සහ block elements ගැන. ඉතින් මම මෙතන අලුතෙන් තව HTML ෆයිල් එකක් හදාගන්න inline vs block.html කියලා. inline vs block.html කියලා මම මේ විදිහට ෆෝල්ඩර් එකක් හදාන මම මේක රීනේම් කරගෙන මම මෙන්න මේ නම විතරක් කොපි කරගෙන මම මගේ මෙන්න මෙතනට ඇවිල්ලා මෙන්න මේ para to html කියන තැනට අයින් කරලා මම මෙන්න මේක paste කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට පේන්නේ නැති මගේ web browser එක දැන් මම හදාගත්තා. මට මෙතනදී හදා ගන්න ඕන මගේ basic template එක. ඉතින් මම මෙතනදී මගේ basic template එක මම මේ විදිහට generate කරගත්තා. මම මේ විදිහට basic template එකක් මගේ මෙන්න මේ විදිහට හදාගත්තා. ඊට පස්සේ මම මෙතනට ඇවිල්ලා පුංචි paragraph tag එකක් heading tag එකක් h1 කියලා heading tag එකක් හදාගන්නවා. මම මේක heading කියලා type කරනවා. හරිනේ heading 1 කියලා මම heading tag එකක් heading 1 කියලා හදාගන්න. ඒ වගේම heading 2 එකක් හදාගන්න. sorry. heading 2 එකක් හදාගන්න. මේක heading 2 කියලා මම වෙනස් කරන්න. ඒ වගේම තව පුංචි paragraph tag එකකුත් මම මෙතනින් open කරගන්නවා. මම මෙතනින් ඇවිල්ලා මේක පොඩ්ඩක් තව refresh කරන්න. මොකද මගේ save වෙන එකක් හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. h2 එක හරි මම මෙතනින් ඇවිල්ලා තව paragraph tag එකක් හදාගන්න. පොඩි lorem text එකකුත් එක්ක මම මේ විදිහට හදාගන්න. ඔයාලට පේන වෙයි මම මෙතනින් මගේ මම මේ විදිහට හදාගත්තට පස්සේ මම මේ විදිහට inspect එකට ගිහිල්ලා මම මේ විදිහට මේක පොඩ්ඩක් මමගේ browser එක දැන් මෙතනදී පොඩ්ඩක් ලොකු කරගන්නම්. මොකද මමගේ doc එකත් මෙතනින් හදාගන්න. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඉතින් මම මේ heading 1 කියන එකට අරගෙන ගියපුවම මෙන්න මේ heading 1 එකට මම cursor එක අරගෙන ගියොත් මේ heading 1 එකෙන් මේ full ඔක්කොම ටික මෙන්න මේ සම්පූර්ණ area එකම කියන්නේ මෙන්න මේ ඔක්කොම ටික එයා මේ color කරගන්නවා. ඒ කියන්නේ එයා full width එකම එයා අරගන්න. තව උඩින් padding margins වගේ එකකුත් අරගෙන තියෙනවා. පොඩි ගාණක්. ඉතින් ඔයාලට මේ පැත්තේ බලා ගන්න පුළුවන් h1 එකේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ සම්පූර්ණ width එකම අරගන්න ඕන. සම්පූර්ණ width එකම ගන්න elements වලට අපි කියනවා block elements කියලා. block element කියලා කියනවා මේ සම්පූර්ණ width එකම අරගන්න element වලට. ඉතින් ඔයගේ heading එක, heading 2 එක, ඒ වගේම paragraph tag එකත් මෙතනදී ඔයා අරගෙන ගිහලා මේ cursor එක අරගෙන ගියොත් paragraph කියන තැනට cursor එක අරගෙන ගියොත් ඔයාලට පේනවාදී එයා සම්පූර්ණ width එකම අරගෙන තියෙන. කියන්නේ එයා සම්පූර්ණ ඔයාගේ browser එකේ තියෙන width එකම අරගෙන තමයි මෙතනදී මෙයා මේක හදාගෙන තිනවා. මෙතනදී මේක මේ විදිහට පොඩි කරගෙන ගියොත් එහෙම ඔයාලට පේනවාදී ඒත් මෙයාගේ සම්පූර්ණ මේ width එකම අරගෙන තියෙන. මෙයා සම්පූර්ණයෙන්ම මෙන්න මේක අරගෙනම තියෙනවා. කියන්නේ මේ සම්පූර්ණ කොටසම අරගෙන තියෙනවා. හැබැයි block element එකක් කියලා කියනවා මේ සම්පූර්ණ width එකම ගන්න ඒවට. ඒ වගේම තමයි දැන් මේ සම්පූර්ණ width එකම ගන්නවනේ අපි මේකට block element කියලා කියන්නේ. මේ සම්පූර්ණ width එකම ගන්නෙ නැති elements තියෙනවා. මේවා inline element කියලා තියෙනවා. ඔයාලට මතක ඇති අපි bold කියලා element එකක් ගැන එහෙම කතා කරා. bold කියලා element එකක් ගැන එහෙම කතා කරා. මම මෙතනින් මේක ආයෙම අසල මේ side to side දාගන්න. ඊට පස්සේ මම මෙතන ඇවිල්ලා bold කරන්න. මෙන්න මේක වචනයක් මොකක් හරි මම මේ set එක මම bold කරන්නම්කෝ. control shift p wrap b මම මේ set එක bold කරන්න. එතකොට ඔයාලට පේන්නේ මේ ටික bold වුණා. හරිද? මම මෙතනින් ඇවිල්ලා bold කරලා ඊට පස්සේ මම මෙතනින් තව set එකක් වෙන්න මේ අකුරු ටික italic කරන්න. control shift p wrap italic මම මේ ටික italic කරා. මම මේ විදිහට මේ browser එක zoom කරලා අරගන්න. මම මෙතන ඊට පස්සේ මේ bold කියන එකට ගියම ඔයාලට පේනවා ඉතින් මෙයා සම්පූර්ණ width එකම අරන් නැහැ. මෙයා අරන් තියෙන්නේ මෙන්න මේ ටික විතරයි. මෙන්න මෙයා සම්පූර්ණ width එකම අරන් නැහැ. මෙයා අරන් තියෙන මෙන්න මේ paragraph එකේ මෙන්න මේ කොටස විතරයි. මෙන්න මේ වගේ elements වලට අපි කියනවා inline elements කියලා. මෙන්න මේ සම්පූර්ණ width එකම ගන්නෙ නැති එයාට අවශ්‍ය ප්‍රමාණය විතරක් අරගන්න elements වලට අපි කියනවා inline element කියලා. ඉතින් මෙතනදී li කියන එකත් ආවිල්ලා බලුවොත් එහෙම paragraph එකම select වෙනවා. මෙතනදී ඔය අරගෙන ආවිල්ලා බලුවොත් එහෙම මම ඉතින් ආයෙම සර මේක කවදාවත් refresh කරගන්න. මෙතනදී මේ li එකත් අරගෙන බැලුවොත් එහෙම මෙතනදී ball කියන එක මෙන්න මේ විදිහට තියෙනවා. මෙතනදී inline මේකත් අරගෙන බැලුවොත් එහෙම මෙන්න මේ තියෙන I italic කියන set එක අරගෙන බැලුවොත් එහෙම ඔයාලට පේනවා italic කියන එකත් සම්පූර්ණයෙන්ම ඒ කියන්නේ ඒ කොටස විතරයි italic වෙලා තියෙන්නේ. මෙන්න මේ කොටස විතරයි italic වෙලා තියෙන්නේ. මේ ඉතුරු ටික italic වෙලා නැහැ. ඒක නිසා italic කියන එකත්
ඉන්ලයින් එලිමන්ට් එකක් විතර ගන්න පුළුවන්. මොකද එයා සම්පූර්ණ width එකම අරගන්නේ නැහැ. එයාට අවශ්‍ය කරන මේ ප්‍රමාණය විතරයි ඒ වෙබ්සයිට් එක ඇතුලේ අරගන්නේ. ඒ එලිමන්ට් එකටත් ඒකට ඉන්ලයින් එලිමන්ට් එකක් කියලා කියන්න පුළුවන් මේ i කියන එලිමන්ට් එකට. මෙතනදී මෙයා මේ ටික විතරයි සිලෙක්ට් කරලා තියෙන්නේ. මෙතන මොකක් හරි මේ browser එකේ ප්‍රශ්නයක් වෙලා තියෙන එක ඔක්කොම සිලෙක්ට් කරන්නේ. මම මෙතනදී අරගත්තොත් එහෙම මෙතන මේ i tag ටයිප් කරනකොට වැරදිලා තියෙනවා. italic කියන එක italic එකත් අරගත්තොත් මේක inline element එකක් විතර ගන්න පුළුවන්. ඒ වගේම අපි ආයෙ කතා කරා මෙතනදී මේ i එකත් තව එකක් open වෙලා තියෙන්නේ කොහොමද මෙතන paragraph එකකුත් එක්ක. මේ ටික මම මෙතනින් close කරලා දාන්න. මෙතන වැරදිලා මොකක් හරි paragraph tag එකක් open වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් i tag එකක් දාලා i එක close කරලා දාන්න. දැන් මම ඇවිල්ලා මගේ inspect එකට ඇවිල්ලා මම මේ i කියන තැනට අරන් ගියොත් එහෙම refresh කරන්න එක තව මම මේ i කියන මොකක් හරි මෙතන issue එකක් තියෙනවා. italic paragraph එක close වෙලා තියෙනවා. bold කියන tag එක හරියට වැඩ italic tag එක මොකක්ද වෙලා තියෙන්නේ. මෙතන මේ විදිහට ගිහිල්ලා ආයෙ වන්සරක් open with live server කියන එකට ගිහිල්ලා මම මෙතනින් inspect එක ගන්නම්. මගේ age එක inspect එක මම මෙතනින් doc එක හදා ගන්නම් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මෙතනට ඇවිල්ලා මම මෙතන මේ body tag එක open කරලා මම මෙන්න මේ paragraph tag එකට අරගෙන ගිහලා මම මෙතන මේ i කියන tag එකට අරගෙන આવත් ඔයාලට පේනවා ඇති. මෙයා select කරන්නේ cursor එකේ select කරන්නේ i කියන කොටස විතරයි. කියන්නේ italic වෙලා තියෙන කොටස විතරයි. මම මෙතනදී paragraph ටික අරගෙන આવොත් එහෙම මම මෙතන මම b කියන bold කියන තැනට අරගෙන આવොත් එහෙම bold කියන ටික විතරයි select කරන්න. හැබැයි මම මෙතන මේ paragraph කියන එක සම්පූර්ණයෙන්ම අරගෙන ගියොත් එහෙම එයා block level element එකක්. එයා සම්පූර්ණ width එකම select කරනවා. හැබැයි inline elements මොකද කරන්නේ? එයා සම්පූර්ණ width එකම ගන්නෙ නෑ. එයාට අවශ්‍ය කරන ප්‍රමාණය විතරයි එයා මෙතනදී select කරලා අරගන්නේ. ඉතින් මට මේ වීඩියෝ එකෙන් මට ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ inline සහ block element කියන්නේ මොකක්ද කියන එක. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.